ගියේ ශාන්තිපුර view point එකට. අර පේන්නේ ඔයාලට ශාන්තිපුර view point එක. දැන් ළඟටම ඇවිල්ලා ඉන්නේ. නුවරඑළිය ටවුන් එකේ ඉඳන් කිලෝමීටර් 3ක් විතර ආවම නුවර පාරේ දකුණු අත පැත්ත වම් අත පැත්තට හැරෙන්න පාර තියෙනවා ශාන්තිපුරට එන්න. ශාන්තිපුර ඒ පාරේ කිලෝමීටර් 2ක් වගේ එන්න ඕනි. එතකොට තමයි මේ view point එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ගොඩක් ලස්සනයි. අපි ඉස්සරහට ගිහිල්ලා බලමු කොහොමද කියලා. අපි ආවා view point එක ගාවට. අපි මේ උඩට යන්න. ගොඩක් ලස්සනයි. අපි උඩටම යන්න යන්නේ. එතනින් චෙක් කරනවා ටිකට් එක. උඩටම නගින්න. රෙගුලර් මාර ලස්සනට පේනවා මෙතන.